Hi girls, මම අනුරාධා. ඕගොල්ලන්ටත් මෙන්න මේ වගේ පිම්පල්ස් ප්‍රශ්න තියෙනවද? ඉතින් ඔයත් ඇක්නි වලට හරියන ප්‍රොඩක්ට්ස් හොයනවද? එහෙනම් අපි අද බලමු Acnes Creamy Wash and Sealing Gel 2 Step Solution එක ගැන. සැලිසිලික් ඇසිඩ් 3S අඩංගු ප්‍රොඩක්ට් එකක් යූස් කළාම කුරුලෑ කාරක බැක්ටීරියා ඉවත් කරනවා. මුහුණ හොඳින් පිරිසිදු කරගන්නත් පුළුවන්. ඉතින් මේ ෆේස් වොෂ් එකේ ෆෝම් වැඩියෙන් තියෙන නිසා ගොඩක් කල් යූස් කරන්නත් පුළුවන්. ඉතින් පිම්පල්ස් තියෙන ඔයිලි ස්කින් වලට දිනපතා දෙතුන් වතාවක් ප්‍රොඩක්ට් එක පාවිච්චි කළාම නිරෝගී පැහැපත් ෆේස් එකක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් Acnes face wash වලින් මුහුණ සෝදලා කුරුලෑ ආසාදිත තැන්වලට මෙන්න මේ Acnes සීලිං ජෙල් එක ඇප්ලයි කරගන්න. ඔයා ලස්සනට තියාගන්න හිතන මුහුණ ආරක්ෂා කරගන්න 2 step solution එක යූස් කරන්න.